හයි කියලා පිළිගන්න හැමෝම අද මම ඔයාලට පෙන්වන්න යන්නේ අපිට ෆ්‍රී වෙක්ටර්ස් ෆ්‍රී ෆොටෝස් PSD ෆයිල් වගේ ඒවා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් හොඳ සයිට්ස් තුනක් ගැන මම පළවෙනි එකට පටන් ගන්නවා. පළවෙනියෙන් මම කියන්නේ ප්‍රීපික් කියන සයිට් එක. මේක නම් ගොඩක් දෙනෙක් දන්නවා. ඩිසයිනර් කෙනෙක් විදිහට ගොඩක් අය යූස් කරන සයිට් එකක් මේක. එතකොට මේක ඇත්තටම ප්‍රීමියම් ටෙම්ප්ලේට්ස් වගේම ෆ්‍රී ටෙම්ප්ලේට්ස් තියෙනවා. එතකොට අපිට ෆ්‍රී ටෙම්ප්ලේට් යූස් කරන්න පුළුවන් ගොඩක් වෙලාවට දැන් ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න වගේ. එතකොට මේක අපිට පහසුවෙන්ම මේකෙන් ෆිල්ටර් කියලා ඔප්ෂන් එකක් දීලා තියෙනවා. එතනින් අපිට මෙන්න මේ ෆ්‍රී කියන ටික් එක දාගෙන ඊට පස්සේ මෙතන තියෙනවා අපිට ඕන වෙක්ටර්ද ෆොටෝද PSDද අයිකන්ද කියන එතනක් චෙක් බොක්ස් තියෙනවා. ඒකකුත් අපිට දැන් හිතන්න මට වෙක්ටර් ෆයිල් එකක් ගන්න ඕන කියලා. එතන වෙක්ටර් කියන චෙක් බොක්ස් එක චෙක් කරලා ඊට පස්සේ අපිට මෙතන පෙන්නනවා ඕන තරම් වෙක්ටර්ස්. එතකොට අපිට මේක සර්ච් කරන්න පුළුවන් අපිට ඕන වෙක්ටර්. දැන් මම උදාහරණයක් විදිහට ගන්නවා ෆ්ලයර් කියලා. ෆ්ලයර් කියලා ගහපුවම අපිට එනවා ගොඩාක් ෆ්‍රී ෆ්ලයර් ටෙම්ප්ලේට්ස්. ඉතින් ඕගොල්ලෝ සාමාන්‍ය ඩිසයින් වලට මේක ගොඩක් උදව් වෙයි කියලා හිතනවා. මොකද මේ ගොඩක් කෙනෙක් යූස් කරන මේ සයිට් එක. ඉතින් මේක හරියම පහසුව ඩවුන්ලෝඩ් කරගන්න. අපිට ඕන අපි තෝරගන්න ෆ්ලයර් එකට ගිහින් ඒක උඩ ක්ලික් කරලා එතන තියෙනවා ඩවුන්ලෝඩ් කියලා. ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ උතන තියෙනවා ෆ්‍රී ඩවුන්ලෝඩ්. ඒ බටන් එක ක්ලික් කරපුවාම අපිට මේ විදිහට ඩවුන්ලෝඩ් වෙනවා. ඒක අපිට ස්ටාර්ට් ඩවුන්ලෝඩ් කියලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එක මම ඕපන් කරලා පෙන්නන්නම්. ඉතින් අපි ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් අපිට මේ තියෙන ෆ්ලයර් ටෙම්ප්ලේට් එක අපි ඩවුන්ලෝඩ් කරගත්තා. අපිට ඕන විදිහට මේක කීනියා වෙනස් කරගෙන ඒ අපිට ඕන විදිහේ ඩිසයින් එක හදාගන්න පුළුවන්. එතකොට ඔයාලට ඊළඟ සයිට් එක ගැනත් කියන්න. ඊළඟ සයිට් එක තමයි එතකොට මේක ඊට අමතරව ෆොටෝස් එතකොට PSD කියන්නේ ෆොටෝෂොප් ෆයිල් එහෙමත් මේක ඕන තරම් තියෙනවා. ඔයාලට කැමති ෆයිල් ටයිප් එක තෝරගෙන ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එතකොට මම ඊළඟ සයිට් එක ගැන චුට්ටක් කියන්නම්. ඊළඟ එක තමයි වෙක්ටීසි කියන සයිට් එක. මේකත් හරි ලේසි ඩවුන්ලෝඩ් කරගන්න. එතකොට අපිට හොයාගන්න මේකෙත් තියෙනවා එතන ෆ්‍රී කියලා දාලා කියන්නේ ෆ්‍රී කියලා දෙන අපිට ඒක නොමිලේ ගන්න පුළුවන් කියන එක. මම උදාහරණයකට පාට සිරිය වුණානේ අම්මේ ඇයි කෑගේ. මෙතන තියෙනවා ෆ්‍රී කියලා දාලා හැමතැනම මේ ඔයාලට බලන්න පුළුවන් මේ ෆ්‍රී කියලා තියෙනවා. ඕන එකක් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙම නැතිව තියෙනවා ඒවා ප්‍රීමියම් ටෙම්ප්ලේට්ස්. ඒවා අපිට ඩවුන්ලෝඩ් කරන්න බෑ ෆ්‍රී. මම උදාහරණයකට ගන්නම්. හරි මම මේ ෆ්‍රේම් තුන ගන්නවා. උඩ ක්ලික් කරා. එතන තියෙනවා ෆ්‍රී ඩවුන්ලෝඩ් කියලා. එතන ක්ලික් කරා ෆ්‍රී ලයිසන්ස් කියන තැන කරන් තියෙනවා. ඒගොල්ලෝ මේ විදිහේ මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි ඊළඟ සයිට් එක ගැන මම පෙන්නන්නම්. ඊළඟට තියෙන්නේ free vector කියන සයිට් එක www.freevector.com කියන සයිට් එක. මේකත් හරිම ලේසියි ඩවුන්ලෝඩ් කරගන්න. එතන අපිට ඕන කැටගරි එක එහෙම නැත්නම් අපිට ඕන ඩිසයින් එක විතර පොඩ්ඩක් සර්ච් කරලා අපිට ඒ ඕන එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම උදාහරණයකට ගන්නම් ෆ්ලයර් කියලාම. හරි ඔය විදිහට සර්ච් කරපුවාම මෙතන මේ ප්‍රීමියම් කියලා තියෙන ඒවා ගන්න එපා. ඒවාට අපි ගෙවීමක් කරන්න ඕන. ඒ විදිහට නැති මේ අනිත් ඕන ෆයිල් එක අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම උදාහරණයකට ගන්නම් මේ නයිට් පාටි කියන එක. ඒ විදිහට ක්ලික් කරා. මෙතන තියෙනවා ෆ්‍රී ඩවුන්ලෝඩ් කියලා. මෙතන තියෙනවා ෆ්‍රී ඩවුන්ලෝඩ් කියලා. ඒක ක්ලික් කරලා තප්පර පහ ගියාට පස්සේ අපිට ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙනවා. මේ විදිහට අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්.
ඉතින් ඔය සයිට් තුන ගැන තමයි මම අද ඔයාලට කරේ. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න, වීඩියෝ එක හොඳ නම් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් ජය වේවා.